Yeah, calm, but to say, Bolado, game over. Yeah. දඩයම් පස්සේ පානං අපි එන්නේ බාලමින් ලේ සුවඳට ඉව අල්ලමින් අපිව දැක දුවපාන් දැක දැක දුවපාන් අඩෝ මෙල්ල වෙන්නේ අපි සත්තකින්. හැප්පුණොත් පස් වෙන්නේ පොළවට පස් වෙන්නේ ළඟ ඇවිලෙන්නේ ගින්න එක රස් නෙමේ. Hey පස්සෙන් ඒ මාර මාර පස්සෙන් ඒ පැහැදිලිවම කිව්වොත් ඔය කාගේ game over. සාදරෙන් ආදරෙන් අන්ධකාරයට පිළිගන්නවා කතාවක් නෙමෙයි මේක සුරංගන. ආයෙමත් ආව බං මං ඔලු දහය රාවණ මං දානේ දිව්‍ය ලෝකේ සාදේ දෙවියොන්ගේ වේදිකාවෙත් රංගන. සමහර පොරවල් මාර කුරුවල් නටයි අමුතු වන්න එක මං එන්නේ භූමිකම්පාවක් වගේ තලෙ හොල්ල මේකයි වෙන්නේ එන්න යාළු මං කියලා දෙන්න. මේක කරන විදිය සෙල්ලම් මුන් දිව්‍ය ලෝක පෙන්න රවට්ටන් චුටි කෙල්ල රස්තියාදු කොල්ලකෝ ගැමෙන සද්දෙ දෙන්නකෝ. හැදුනේ වැඩුණු රැඟුවේ පාරේ ශිල්ප හොඳට පුරුදු හුරුමේ කොළඹ ඩොඩි තියෙන ආරේ තලෙ වෙනස් කරන්න නෝ. උඹලට හොඳ කරන්න බැරි ලෙඩක් මේ මං කරන්නේ බෝ. වදන් ගලන්නේ වගේ ලාවේ කියන්නේ මං ආයෙත් ආවා. මත් එක්ක වෙනස් මොකද උන්න ගැම්ම කවදාවත් මත් එක්ක මුද ගිලිලා ආයෙමත් ගොඩ ආවා. මං ගන්න මේ ලංකාවම රැප් සාගරේ නාවා. වෙනකන් පාදම් වෙනකන් මාන් මත් වෙනවා දන් දන් දෙන්නේ. ඉස්සර නම් දත් දෙන්නේ කෙල්ලන් හමත් වෙන දේවල් එදා සෙල්ලමෙන් තමයි අල රත් වෙන්නේ. හැප්පුණොත් පස් වෙන්නේ පොළවට පස් වෙන්නේ ළඟ ඇවිලෙන්නේ ගින්න එක රස් නෙමේ. Hey පස්සෙන් ඒ මාර මාර පස්සෙන් ඒ පැහැදිලිවම කිව්වොත් ඔය කාගේ game over. ඕඩ ඕඩ පැන්නොත් අපේ බෝඩ ඇඟේම බාගනි කෝඩ උඹ වෙනවද මෝඩ ඒ තරම් චෝඩ දුදෝඩ හමාරා හේ රෝඩ ආවත් මුරු ගසම් කෝඩ අපි වද ගන්න කෝඩ ආයෙමත් උඩ හති නෑ පැන් තුඩ පාරෙන් පත් වුණ අහසින් වැඩමුව මොත් ජෙසි තුරන් කොයි සෙබි උපර් ගොඩ එද්දි මුද මොර දේවි කුඩ अब सारे लड़कियां जान देती मुझ पर वो अच्छी लेती तो देता हूँ मैं भी खुद कर छब्बीसे उमर लंकावे पिस्सुव मम्मा के वर्गे अंतिम मल्ले बिंदुआ इस जंगल में शेर के सामने आने पे मरता है सुअर खतरा तो है तुझ पर मांग सबके आंखें मुझ पर මන්නන් දන්නේ රුවල් මමයි හකුළුවන්නේ ත්‍රුවල් තාතා වගේ මයිලු මං අධිවේගී වුණා අවිවේකී වුණා ගමනක් මිසක් තැන ලෙසි වුණා මරලත් පිටක් ආයෙ වී වුණා වචනත් 20ක් වෙයි ඔහෙලිය වුණා ගලපද්දි කොලේක මොලේ දිය වුණා අතටත් කතක් වැහෙයි වෙසි වුණා කවදත් කටත් වඩා සංවේදී වුණා අදටත් බැලි ළඟින් දන්නේ ඒකී ගුණ විදේශීය වුණා ඒත් දේශීය වුණා විදේශීය රුවා ඒත් දේශීය ගුණ ඇපොතේ තියන් ඉන්නේ බෙල්ල දඟේරියක් මුල උඹ වගේ සියක් මැරෙන්නේ මගේ පෙළියක් උඩ ස්මෝක්. දඩයම් පස්සේ පානං අපි එන්නේ බාලමින් ලේ සුවඳට ඉව අල්ලමින් අපිව දැක දුවපාන් දැක දැක දුවපාන් අඩෝ මෙල්ල වෙන්නේ අපි සත්තකින්. හැප්පුණොත් පස් වෙන්නේ පොළවට පස් වෙන්නේ ළඟ ඇවිලෙන්නේ ගින්න එක රස් නෙමේ. Hey පස්සෙන් ඒ මාර මාර පස්සෙන් ඒ පැහැදිලිවම කිව්වොත් ඔය කාගේ game over..